තමන්ගේ ජීවිතේ තව මනුස්සයෙක් වෙනුවෙන් පොඩිම හරි ඉඩක් වෙන් කරනවා කියන්නේ බැරෑරුම් තීරණයක්. හරියන්න හරි වරදින්න හරි. මම මේ වෙද්දි ඒ තීරණය අරන් ඉවරයි. තමන් ගාව තියෙන අල්පයකින් හරි සීමාවටත් එහා සතුටක් ලබන්න අපි තෝරගන්න මනුස්සයට පුළුවන් නම් ඒක හොඳ බැඳීමක ලක්ෂණයක්. තෝරා ගැනීම් ගණනාවකට පස්සේ බැඳීම් වලින් හෙම්බත් වෙලා ඉද්දි තමන් වෙනුවෙන් හරිම මනුස්සයා ළඟ අපි නතර වෙනවා. හොඳම කාරණාව, අපිට හොඳම දේවල් හම්බ වෙද්දි අපි හති වැටිලා ඉන්න එක. ඉතින් එහෙම වෙන්න බෑ. නැත්තම් අපිට හරියටම මිනිස්සු අඳුරගන්න විදිහක් නැති වෙනවනේ. අර පොත්වලට වඩා බැඳීම් හරි බැරෑරුම්. හරියටම දැනෙන මනුස්සයා ළඟදී මේ ඔක්කොම එක්ක ආදරය වුණත් උපකල්පනය කරන්න අමාරු සිද්ධියක් වගේ. එහෙම තමා ලෝකේ එක්ක ඔට්ටු වෙවි බැඳීම් හැදෙද්දී මං හැරිලා බලන වෙලාවට මගේ පිටිපස්සෙන් මං ගත්ත හොඳම තීරණේ මගේ හයියට එද්දි අපිට දැනෙන ඒ හැඟීම විඳින්න අපි කොයි කවුරුත් කැමතියි. ඉතින් බැඳීම් අස්සේ කවුරු වුණත් හොයන්නේ ඔන්න ඕක.